මේකේ හොඳම දේ මේ කැෂුස් දාලා තියෙනවා. ගයිස් අපි ආව මේ අකුරණ ලොකේෂන් එකක් බලන්න. එතකොට ඔයාලා දන්නවා ඇති, මං හිතන්නේ ගොඩක් දෙනෙක් දන්නවා මිලානෝ එක, මිලානෝ රෙස්ටොරන්ට්, මිලානෝ බේකර්ස්, මිලානෝ එකට ආවා අපි මේ කෑම මොනවා හරි කන්න කියලා. ඇත්තටම අපි බිරියානි දෙකක් ඕඩර් කරේ මමයි මගේ යාළුවයි. මාරම ක්වොලිටි මේ වැඩේ. ඒ කියන්නේ මිලානෝ එකේ වැඩ ඇත්තටම ක්වොලිටි. මම මේ වීඩියෝ එක කරන්නේ ඒක කරේ නැත්තම් වැරද්දක් වෙනවා. ඉතින් ඇත්තටම ඔයාලට ඉන්න පෙන්නන්නම්. ඉතින් මේ තියෙන්නේ මිලානෝ එකෙන් අපිට දීපු බිරියානි දෙක. චිකන් කියලා අරන් පෙන්නන්න. මේකේ හොඳම දේ මේ කැෂුස් දාලා තියෙනවා. තව චිකන් වෙනම තියෙනවා. මේ ගානට නම් මේක ඇත්තටම වටිනවා. සහ බිරියානි එක මාරම ක්වොලිටි. ඒ ගැන කියන්න වචන නෑ. මම රේට් කරන්න නම් දන්නේ නෑ. නමුත් බිරියානි එක ඇත්තටම මාරම රසයි. ඩෙසර්ට් එකට අපි ගත්ත මේ වටලප්පන් එකයි යෝගට් එකයි. යෝගට් එක නම් මම කන්න ගත්තේ. මම වටලප්පන් මම වැඩිය නෑ. නමුත් මේ වටලප්පන් එක මම නිකන් ටේස්ට් එක බැලුවොත් ඇත්තටම රහයි හොඳ. මේ වටලප්පන් එක මම අර වෙන තැන් වල කනවට වැඩිය වෙන ක්වොලිටියක් තියෙනවා. මාරම රසක් තියෙනවා. ඇත්තටම රහයි. මේ ඉතින් ඔයාලත් යන එන ගමන් මිලානෝ එකක් හම්බුනොත් ටේස්ට් කරලා බලන්න මේක. මේකත් ඇත්තටම ඔයාලා ටේස්ට් කරන්න ඕන ටේස්ට් එකක්. එහෙනම් හැම කෙනෙක්ටම ජය වේවා.